මොකද බං ඔතන ඉඳගෙන? මං උඹලා එනකම් බලාගෙනමයි බං මෙතන හිටියේ. අපේ අද අරුන් ටික අඳුන් කූරු පොල් තෙල් පහන් තුරු සේරම අරගෙන ගියා ගලේ බේරි යනවා කියලා ඔන්න උන්. හැබෑට එහෙමනම් අපි තමල්ලා කට්ටියත් එක්ක ගිහිල්ලා මේ වෙස් මුණු දාගෙන ශ්‍රීලව් හොත්තා වගේ පල්ලා දාමු. එහෙම කරන්න දෙන්න පුළුවන්. මෙහෙ. ඒක තමයි බං මට නම් ඌ ඇඟුණු දැක්කම නයාට පෙනෙන කොළ පේනවා වාගේ. පෙනෙන කොළ නෙවෙයි බං, අඳු කොළ, අඳු කොළ බං. ඔයගොල්ලෝ ප්‍රාර්ථනා කරන්න ඕනේ නේද? ඔව්. ආ යම් පූජාවක් තියලා යන්න අපි යමු. යන්න පුළුවන් පාරේ. ඔව්. එතන අයියෝ. මේ දැන් ඉන්නේ ඉතින් බෑ. ඇතුළා ඉඳන් මොකද උනේ උනේ? ආනේ වඩින් වඩින්. ආනේ වඩින්. ඇයි ගැව්වා බැස්සද බෝට්ටු ගිහිල්ලා ආවා එනකොට යක්කු වැන්නා වැන්නා. යක්කු? මොකද වුණේ දරුවනේ අයියා ඔයාලට මොකද වුණේ? ගැව්වා ගැව්වා බෝට්ටු ගිහිල්ලා යක්කු දෙක අන්දන්න පාරේ ඉඳ පැනලා ගැව්වා. පැනලා එන්නේ. යක්කු ගැව්වා අපි දිව්වා ගැටුණා. මේ මන් දන්නේ මුණු දාගෙන හිටියත් දන්නේ නෑ ගැව්වා. මොනවා කරලා ඔයාලා දැකලා ඉස්සෙල්ලා ඉන්නවා? ඔව් නෑ. දැක්කේ නෑ දැක්කා නෑ අපි පාරේ නයින් වෙලා එන්නේ මේ පාරට. ළමයි අර බේත් ටික ගෙනල්ලා මෙයාලා දාන්නකෝ. ගේන්න. අර තැලිච්ච ටික මේ ළඟ කොන් දාන්න. ඔය තැලි ටික වගේම දාගන්න යන්නේ නෑ. තුවාල හැම තැනම තුවාල හැදුනා. මූණේ තුවාල තියෙනවා. දැවිල්ල හැදෙයිද? දැවිල්ල නෑ ඔක ඩිංගක් වෙලා දැවිල්ල හැදෙනකොට කළු වෙලා යයි. ඔව් ඩිංගක් වෙලා ඊට පස්සේ අඩු වෙලා යයි. අරයාගේ බඩත් එක්ක ළඟින් ගන්න. ඔව් ඔව්. මේ අයියා. ඔව්. ආ මූණ මගේ ගන්න දෙයක් නෑ මූණ. යකෝ. අයියා අයියා ඕ ආ අයියා අයියා මේ ආ මෙතන මෙතන දිගාරලා ගලේ බලන්න. කොහෙද ඔයාලා ගියේ? කෙටිලාද? කැලේ දේවාලේ විහාරේ ගියේ. විහාරේ ගියකොට තමයි මගදී අපි මේ පැන්නේ මේ කට්ටිය. මොකද දන්නේ තරහක් තියෙද ඒ වෙලාවට යනකොට? අනේ මං එහෙම එකක් අපි නම් දන්නේ නෑ. ඉතින් මේ දැන් තියෙනවද දන්නේ නෑ කාර්යය හැටියට. ඒක අනේ මේ බෝධි වලට යනකොට දන්නේ නෑ. අපරාධ කරන්නේ මේ. හොර මොනවද දන්නේ නෑ. ඔව් අපිට පැනලා මේ විදියට කරේ. ඔය ඔය දේවල් මේ ඔයාලා හොඳ වැඩක් කරනකොට පේන්න බැරි මිනිස්සු ඉන්නවා. ඒ කියන්නේ මෝඩ මිනිස්සු ඉන්නවා ගොඩක්. ඒක තමයි. ඒ මෝඩ මිනිස්සු මේ Tamanට ගමට රටට මොකක් හරි වැඩක් කරනකොට ඕක කඩා කප්පල් කරන්න බලා ඉන්නේ. ඔහේ වෙනහාමේ ඔහේ හොල්මන් තියනවද? දන්නේ නෑ ඒ හොල්මන් තිබුණාට අපිට එහෙම එන්නේ මේ නම් මොකක් හරි කරලා අපි නතර කරන්න හදන්නේ. ඒකයි වෙලා. නෑ ඒවට ඔයාලා ඇලෙන්න එපා. වෛර කරන්න එපා. මෛත්‍රී කරන්න. ඔව්. ඔව්. කැක්කුම අයින්නවා. ඉස්සර බුදුහාමුදුරන්ටත් ඔය දේ කරා අද ඉන්නේ එක නෙවෙයි. ඔව් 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 අර දෙවියන් එහෙම කරා. ඔච්චර වෛර කරලා අපවද කීර්ති කරාද? අප කීර්ති කරාද? දෙයක් නෑ. ඔව් එහෙනම් පින් දහම් කරනවට කැමති නෑ වගේ. ඒකයි අපි යනවට. ඔයාලා හැලෙන්න එපා. අනේ පින් දහම් කරන අපිට තමයි වෙන්නේ. ඒක කොහොම අර අරුන්ට වෙන්න බැරිය. ඔය බලගන්න අර යක්කුන්ට වෙන්න බැරිය ඔය ටික. යක්කු වගේ වෙලා වැරදි වැඩ කරමු. හරි වැරදෙන්නේ ඒ අයටමයි. ඒ හතුරන්ටමයි. ඔය හැරෙන්නේ හතුරුමයි. හතුරන් හැරෙන්නේ හතුරුමයි. අපි නෙවෙයි. ඔයාලා මෛත්‍රී කරන්න. මෛත්‍රී කරන්න. ඔයාලා මෛත්‍රී කරන්න. බුද්ධ. බුද්ධ.